පළවෙනි දවසේම 100% ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් dandruff නැත්තරම නැති වෙනවා. නමුත් ඉතින් ඔයාලට පුළුවන් මේ සත්කාරය දවස් Hi angels. ඔනිතින් පොරොන්දු වෙච්ච විදියටම දවස් 3 dandruff නැතරම නැති කරන එක්කම ද්‍රව්‍යයක් යොදාගෙන කොණ්ඩේ යන්නේක පාලනය කරගන්න පුළුවන් ස්කල්ප් එක පෝෂණය කරගන්න පුළුවන් ගොඩාක් හොඳ hair treatment එකක් අරගෙන ආවා. මොකද dandruff කියන තත්ත්වය නිසා ගොඩක් කොණ්ඩේ යනවා, ගොඩාක් ගැටලු වලට අපිට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් හැම ගෙදරකම තියෙන දෙයක් තමයි යොදාගන්නේ. එහෙනම් යව වීඩියෝ එකට. අපි මුලින්ම බලමු dandruff කියන තත්ත්වය ඇති වෙන්න හේතුව මොනවාද කියලා. ඉතින් ඇත්තටම කොණ්ඩේ ස්කල්ප් එක ඩැමේජ් වීම එක්තරා හේතුවක් dandruff ඇතිවීමට. තවත් එක් දෙයක් තමයි oil treatment නොකිරීම. ස්කබල අධික ලෙස dry වීම, වියලීම, ස්කබලේ තෙතමනය, මොයිස්චරයිස් එක නැතිවීම තමයි ප්‍රධානම හේතුවක් වෙන්නේ dandruff කියන තත්ත්වය ඇති වෙන්න. ඉතින් සතියකට 4 පාරක් වගේ oil treatment කරන කෙනෙක්ට මේ dandruff ප්‍රශ්නය නැහැ. හැබැයි oil treatment කරන්නේ නැති කෙනෙක්ට ගොඩක් වෙලාවට මෙන්න මේ කියන dandruff තත්ත්වය තියෙනවා. ඒත් එක්කම හවුලේ භාවිතා කරන තුවා පණ ඒ කිව්වේ ගෙදර හැමෝම එකම තුවායක් පාවිච්චි කරනවා නම් එකම පණාවක් පාවිච්චි කරනවා නම් ඕන්න ඉතින් ගෙදර කාට හෝ dandruff තත්ත්වය තියෙනවා නම් ඒ කෙනාට dandruff ගෙදර හැමෝටම dandruff කියන තත්ත්වය ඇතිවීමට ගොඩාක් ඉඩ කඩ තියෙනවා. ඉතින් එහෙනම් දැන් අපි බලමු dandruff තත්ත්වය පාලනය කරගෙන කොණ්ඩේ ආරක්ෂා කරගන්නේ කොහොමද කියලා. පළවෙනිම දේ තමයි පිරිසිදුකම. ඉතින් පිරිසිදුකම ගැන කතා කරද්දී ඔයාලට පුළුවන් සතියකට 4 පාරක් වගේ නාන්න. හැබැයි මෙතෙන්දී සල්ෆේට් අඩංගු ෂැම්පු එකක් භාවිතා කිරීමත් dandruff කියන තත්ත්වය ඇතිවීමට හේතුවක් වෙනවා. ඉතින් සල්ෆේට් ෆ්‍රී ෂැම්පු එක එහෙමත් නැතිනම් ගෙදර හදාගන්න පුළුවන් ෂැම්පු එකක් මම කියලා දුන්නා. ඒ වගේ දෙයක් භාවිතා කිරීම මගින් ඔන්න dandruff කියන තත්ත්වය පාලනය කරගන්න පුළුවන්. මතක තියාගන්න ඕන දේ තමයි තමාටම කියලා පණාවක් වෙන් කරගන්න, තමාටම කියලා ටවල් එකක් වෙන් කරගන්න. ඒක අත්‍යවශ්‍ය දෙයක්. අනිවාර්යෙන්ම සතියකට දෙපාරක්වත් ටවල් එක පණාව පුළුවන් නම් පණාව දවස් දෙකෙන් දෙකට සැරයක් පිරිසිදු කරන්න. ටවල් එක සතියට 3 පාරක්වත් හොදන්න. එතකොට dandruff කියන තත්ත්වය වට ඇති වුණත් ඒක පාලනය කරගන්න පුළුවන්. තව කෙනෙක්ට ඒක ඇති වෙන්නේ නැහැ. තව කෙනෙක්ට dandruff කියන තත්ත්වය බෝ වෙන්නේ නැහැ. dandruff තියෙද්දි ස්කල්ප් එක ගොඩාක් වියලෙනවා, කහන්න ගන්නවා, කොණ්ඩේ යන ගොඩාක් හේතුවක් තමයි අද dandruff කියන තත්ත්වය. ඉතින් මෙන්න මේ කරුණු ටික අනුගමනය කරොත් ඔයාට පාලනය වෙන්න පුළුවන්. මම මේ කියන ට්‍රීට්මන්ට් එක කරද්දී දවස් 3ක් අනිවාර්යෙන්ම dandruff නැත්තරම නැති කරගන්න පුළුවන්. හැබැයි එහෙම වුණත් ඔයා පොදුවේ ටවල් එකක් පණාවක් භාවිතා කරනවා නම් ආයෙත් dandruff කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා තමයි මම කියන්නේ ඔයාට වෙන් කරලා තුවායක් පණාවක් තියාගන්න මේ ට්‍රීට්මන්ට් එක කරන්න. මේ ට්‍රීට්මන්ට් එකට අමතරව ඇත්තටම මම කරාබුනටි ස්ප්‍රේ එකක් කියලා දුන්නා. අන්නේ ස්ප්‍රේ එකට පුළුවන් දිගටම භාවිතා කරද්දී dandruff කියන තත්ත්වය නැත්තටම නැති කරගන්න. ඒ වගේම මගේ කළුතුරු ඔයිල් එකටත් පුළුවන් dandruff කියන තත්ත්වය එක දිගට මේ කළුතුරු ඔයිල් එක යූස් කිරීම මගින් dandruff කියන තත්ත්වය නැත්තටම නැති කරගන්න. හැබැයි ඒකට ටික කාලයක් ගත වෙනවා. මොකද ස්කල්ප් එකේ ඉඳලම හොඳට කොණ්ඩේ පෝෂණය කරන හින්දා. ඉතින් දැන් අපි බලමු මම අද එකම ද්‍රව්‍යයක් යොදාගෙන
කියලා දෙන ට්‍රීට්මන්ට් එක කරන්නේ කොහොමද? දවස් 3ෙන් ඇත්තටම නැති කරගන්නේ කොහොමද කියලා දැන් බලමු. මේ තියෙන්නේ මම පෙන්නපු ලුණු ගෙඩිය මම හරියටම භාගයක් ගත්තේ. දැන් මම මේක ග්‍රේට් කරගන්න හදන්නේ. අරගෙන මේකේ ජූස් එක තමයි මට ඕන. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් බ්ලෙන්ඩ් කරලා උනත් ගන්න. හැබැයි මතක තියාගන්න ඕන දේ තමයි වතුර දාන්න එපා බිඳුවක්වත්. අපිට ඕනේ ලුණු ඉස්ම විතරයි. ඉතින් මේ ඔයාලට පේනවා ඉස්ම දැනටත් තියෙනවා. ලුණු ඉස්ම විතරයි ඕනේ. හරි. මේ තියෙන්නේ ඒ දේ. ඉතින් මෙතන තියෙන්නේ ලුණු ඉස්ම. ඉතින් ලුණු ඉස්ම තියෙන ටිකක් සැරයි. ඒක මම මේ ග්‍රේට් කරලා ගත්තේ. ඒ වෙලාවේ කඳුළුත් ආවා. ටිකක් සැර වැඩි. ලුණු ඉස්ම තියෙන්නේ. හැබැයි මෙතන වතුර බිඳුවක්වත් කවලම් කරලා නැහැ. ඉතින් ඔයාලට පුළුවන් බ්ලෙන්ඩ් කරලා උනත් ගන්න. හැබැයි වතුර බිඳුවක්වත් දාන්න එපා. මෙතන තියෙන්නේ තනිකරම ලුණු මිස්ම විතරයි. ඊට පස්සේ මෙන්න මේ වගේ කොටන් පෑඩ් එකක් හරි පුළුන් කෑල්ලක් හරි ඔයාලට භාවිතා කරන්න පුළුවන්. මේක ඇප්ලයි කරන්න කලින් මතක තියාගන්න ඕනේ අපේ ස්කල්ප් එක හා කොණ්ඩේ පිරිසිදු වෙලා තියෙන්න ඕන. තෙල් බිඳුවක්වත් එහෙම නැතුව වෙන දෙයක්වත් ඔළුවේ තියෙන්න බෑ. මුලින්ම මේක ඇප්ලයි කරන්න කලින් හොඳට ඇඟිලි තුඩු වලින් හොඳින් මෙන්න මේ විදියට හොඳට හෙඩ් මසාජ් එකක් කරන්න විනාඩි 5ක් විතර. එතකොට අපේ ලේ ගමනාගමනය හොඳින් සිද්ධ වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ සෙක්ෂන් බෙදලා මෙන්න මේ විදියට සෙක්ෂන් බෙදලා මේ ලුණු ඉස්ම හොඳින් තවරලා අපි මේ ස්කල්ප් එකේ හොඳට මේ විදියට හොඳට ස්කල්ප් එකට ගා ගන්න ඕන. හොඳට තවරුවා ස්කල්ප් එකට ගෑවා. ආයි චූටි සෙක්ෂන් එකක් අයින් කරා ගත්තා. ඉස්සරහින් නම් මේ පිටිපස්සටම තවර ගත්තා. ඉතින් ඔයාලට පුළුවන් තනියම කරනට වඩා අම්මගේ උදව් ගන්න. අම්මගේ හරි නංගිගේ හරි උදව් ගන්න. ඉතින් මෙතෙන්දී පළවෙනි පාර ඇප්ලයි කරා. ටක් ගාලා මේක ටෝන එකක් ටක් ගාලා ඔළුවට උරා ගන්නවා. විනාඩි 10කට පස්සේ ආයි අපි අර විදිහට සෙක්ෂන් බෙදලා ඉස්සරහින් නම් පිටිපස්සට ඇප්ලයි කරනවා. ආයිමත් විනාඩි 10කට පස්සේ අපි ආපහු අරගෙන ඇප්ලයි කරනවා. මෙන්න මේ විදිහට අපි මේ පියවර 3 පාරක් අපේ ඔළුවට ඇප්ලයි කරනවා. ඒ ඇප්ලයි කරද්දී පැය භාගයක කාල සීමාවක් තිබ්බහම ඇති. ඒ කියන්නේ ඇප්ලයි කරන කාලයත් එක්ක පැය භාගයක්. කියන්නේ පළවෙනියට අපි ඇප්ලයි කරා විනාඩි 10ක් ඉඳියා. ආයි දෙවෙනියට ඇප්ලයි කරා විනාඩි 10ක් ඉඳියා. තුන්වෙනියට ඇප්ලයි කරා විනාඩි 10ක් ඉඳියා. තුන්වෙනියට ඇප්ලයි කරද්දී පැය භාගයක් ගිහිල්ලා 10 20 30 පැය භාගයක් ගිහිල්ලා ඊට පස්සේ තුන්වෙනි පාර ඇප්ලයි කරපු එක හොඳට ඔළුවට උරා ගන්න අරින්න විනාඩි 10ක් වගේ තියන්න. ඒ කියන්නේ විනාඩි 40ක් එහෙම ඉන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය විදියට නාලා සාමාන්‍ය විදියට ෂැම්පු එකක් යූස් කරලා මේක කොණ්ඩෙන් ඉවත් කරගන්න. හැබැයි එක දිගට දවස් 3ක් කරන්න ඕන. පළවෙනි පියවරෙම පළවෙනි දවසේම 100% ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. dandruff නැත්තරම නැති වෙනවා. නමුත් ඉතින් ඔයාලට පුළුවන් මේ සත්කාරය දවස් 3ක් කරලා කොණ්ඩෙන් ඔළුවෙන් dandruff කියන තත්ත්වය නැත්තරම නැති කරගන්න ඉවත් කරගැනීමේ හැකියාව ඔන්න ඔයාලට තියෙනවා. ඉතින් මං කව විදියට මේ
ට්‍රීට්මන්ට් එක කිරීම මගින් ඕන දවස් 3කින් ඔයාට dandruff කියන තත්ත්වය නැත්තරම නැති කරගන්න පුළුවන්. චූටි බබාලට නම් අවුරුදු 6න් උඩ වගේ බබාලට කමක් නැහැ. මොකද ඇස්වලට ගියොත් දැවිල්ල හැදේවි, දන්නල්ලාවි. ඉතින් කරලා බලලා අනිවාර්යෙන්ම මට කමෙන්ට් කරන්න. ඒ වගේම කොණ්ඩේ ශක්තිමත් කරගන්න වගේම කොණ්ඩේ අනේක පාලනය කරගන්නත් පුළුවන්. ලුණු ඉස්ම කොණ්ඩේට ඇප්ලයි කිරීම මගින්. හැබැයි කොණ්ඩේ වැවෙනවා, කොණ්ඩේ අනේක පාලනය කරගන්නත් පුළුවන්. ඒ වුණාට ගොඩාක්ම හොඳ dandruff වලට. මොකද පළවෙනි ඇප්ලයි එකෙම dandruff නැත්තරම නැති වෙන නිසා. කොණ්ඩේ වැවෙන්න නම්, කොණ්ඩේ දිග කරගන්න නම්, කොණ්ඩේ අනේක පාලනය කරගන්න නම් හැමදාම කියන වගේ මැජික් ඔයිල් එක තමයි කළුදුරු ඔයිල් එක. ඊට අමතරව dandruff කිව්වහම dandruff නැත්තරම නැති කරගන්න නම් එකම දේ තමයි ලුණු ඉස්ම. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක මගේ එන්ජිස්ලට ගොඩාක් වටිනා වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් කැමති නම් මේ වීඩියෝ එකට මට ආදරේ නම් මට කරන ආදරයක් හැටියට සලකලා මේ වීඩියෝ එක ඔයාලගේ සෝෂල් මීඩියා හරහා ෂෙයා කරන්න. ඉතින් එහෙනම් ආයි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එන්ජි වෙනකන් පරිස්සමෙන් සතුටින් ඉන්න. ගිහින් එන්න.